එක්සත් ජාතික පක්ෂය කියන රටේ දැවැන්තයන් බිහිකරපු පක්ෂයක නූතන නායකයා මහමැතිවරණයෙන් පරාජයට පත් වෙලා ජාතික ලැයිස්තුවෙන් පාර්ලිමේන්තුවෙන් තැනටපත් වුණා කියලා කියනකොට ඔබට ඇතිවන හැඟීම මොකක්ද? ඒක විශාල ප්‍රශ්නයක්. මොකද අපි කිසි දවසක අපි හිතුවේ නැහැ පක්ෂ ජාතික ලැයිස්තුවේ මන්ත්‍රීව විතරක් ඉඳී කියලා. ඒක දේශපාලනයේ හැටි. ඔබතුමාගේ පක්ෂ නායකත්වයේ තිබ්බ කාලයේ තමයි එක්සත් ජාතික පක්ෂය පත්කල මන්ත්‍රී ආසන එකකට විතරක් වැටුනේ. ඒක කාගේ දුර්වලකමක්ද? අපි හැම එක්කෙනාගේම දුර්වලකමක්. එදා ඇතුනේ තත්ත්වය අනුව සජිත් ප්‍රේමදාස මහතා පිළිබඳව වැඩි කතා කරන්න උත්තර දෙන්න ඔබ අකමැති. මේ දවස්වල වැඩි ගනුදෙනුව තියෙන්නේ පාටලී චම්පික රණවක මහතාත් එක්කද? නෑ, මම ලෑස්ති හැම එක්කෙනා එක්කම වැඩ කටයුතු කරන්න. ඉතින් ඔබතුමා මගෙන් ජනතා විමුක්ති පෙරමුණවත් ද්‍රවිඩ සන්ධානයවත් අපේ හිටපු අර උතුරේ මහැමතුමාගේ කණ්ඩායම ගැනවත් මගෙන් අහලා නෑ. මගෙන් ඇහුවොත් ඒ පිළිතුරුම මම දෙනවා ඔබ සියලු දෙනාට. ඒතකොට හිටපු අග්‍රමත්තුමා ඔබතුමා ඉදිරි මැතිවරණයට සජිත් ප්‍රේමදාස සහ පාටලී චම්පික රණවක කියන දෙදෙනා ඉදිරිපත් වුවහොත් ඔබතුමාගේ සහයෝගය හම්බෙන්නේ සජිත්ටද පාටලීටද? මොන මැතිවරණයකටද? ඉදිරි ජනාධිපතිවරණයට. පිස්ලා තීන කරන විධායක ජනාධිපතිකම අහෝසි කරනවාද කියලා. ඕකේ තේදා ඉඳන් කියපු මන්තරය. අපි කරානේ 19 වෙනි සංශෝධන එක්ක. ඔබතුමා වැඩිපුරම නායකත්ව ලක්ෂණ දකින්න උන් දෙදෙනාගෙන් කාගෙන්ද? මේ පක්ෂේ කාටද නායකත්වයේ ලක්ෂණ තියෙන්නේ කියලා එතනින් තීන්නේ කරන්න. අපි ඉබ්බගේ ජනතා විමුක්ති පෙරමුණේ කාටද නායකත්වයේ ලක්ෂණ තියෙන්නේ? අනුරය දිසානායකද, විජිත හේරත්ද, කාටද කියලා? ඔවුන් දෙදෙනා අපි කියන්නේ. ඔබතුමා යට දෙනාගමතුමා. අපි අහනවා සජිත් ප්‍රේමදාස ගැන. මමයි නැති ඒක. චම්පික කරගෙන ඔබ යනවා අනුරු කුමාර ළඟට, ඔබ යනවා ප්‍රශ්නට මම පිළිතුරු දෙන්න සජබේ ඇතුලේ කියන